ජයගම ශ්‍රී ලංකා වවුනියාවට දෙස් විදෙස් රැකියා අවස්ථා පාර්තු 29 සහතික ගාමිණී මහාවිද්‍යාලයේ ක්‍රීඩාංගණයේදී 2024 දෙවැනි මාසේ 29 වෙනිදා පොලිස්පති විසින් චක්‍රලේඛනයක් නිකුත් කරලා තියෙනවා. මේ චක්‍රලේඛනය නිකුත් කරලා තියෙන්නේ පොලිස් නිලධාරීන් සඳහා නීතියේ සහන යෝජනා ක්‍රමය ස්ථාපිත කිරීම. ඒ කියන්නේ පොලිස් නිලධාරීන් විසින් කරන අපරාධ වලට නීතිඥ සහාය සහ මූල්‍යමය සහාය ලබා ගැනීමට හදපු නීතියේ සහන යෝ කියන මේ යෝජනා ක්‍රමය. එතකොට මේ යෝජනා ක්‍රමය දැන් මේ පොලිස්පතිගේ චක්‍රලේඛනය අනුව තියෙනවා 2022 6/22 දින ඇති අමාත්‍ය මණ්ඩල සංදේශයක් මගින් මහජන ආරක්ෂක අමාත්‍යතුමා විසින් අමාත්‍ය මණ්ඩලය වෙත මේ ඉදිරිපත් කරලා තියෙනවා මේ යෝජනා ක්‍රමය සම්බන්ධව. ඒ වගේම 2022 7/4 වන දින ඇති පැවැත්වූ අමාත්‍ය මණ්ඩල රැස්වීමේදී මේ සඳහා අනුමැතියක් ලබා දීලා කියලත් මේකේ තියෙනවා. නමුත් අපිට දැනගන්න ලැබුණා යම් මාධ්‍ය ආයතනයක් මේ සම්බන්ධයෙන් සොයා බලලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් සොයා බැලීමේදී අමාත්‍ය මණ්ඩල රැස්වීමේදී එවැනි තීරණයක් ගැන සඳහනක් වෙලා නැහැ කියලත් ඒ මාධ්‍ය ආයතනයට දැනගන්න ලැබිලා තියෙනවා. ඒ කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් මුදල් ලැබෙන ක්‍රම මේක සඳහන් කරලා තියෙනවා. නමුත් අපිට ප්‍රශ්නයක් තියෙනවා යම් යම් මේ මුදල් ලබා දෙන ක්‍රම සම්බන්ධව. ඒක එකක් තමයි පොලිස් ත්‍යාග අරමුදලෙන් රුපියල් මිලියන 200ක් පොලිස්පතිගේ අභිමතය පරිදි ලබා ගන්න පුළුවන්ද කියන එක පැත්තකින් ප්‍රශ්නයක් වෙලා තියෙනවා. අනෙත් එක තමයි අපිට තියෙනවා අමාත්‍ය මණ්ඩල අනුමැතිය පරිදි මහා භාණ්ඩාගාරයෙන් මෙවැනි යෝජනා ක්‍රමවලට මුදල් ලබා දෙන්න පුළුවන්ද කියන එකත් ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මෙම නීතියේ සහන අරමුදල ප්‍රධාන අරමුණ වෙලා තියෙන්නේ මොකද්ද? නීතිපතිවරයා විසින් මේ පොලිස් නිලධාරීන්ගේ නඩුවන් සම්බන්ධයෙන් පෙනී නොසිටින අවස්ථාවන් වලදී නීතියේ ආධාර ඒ වගේම නීතිඥයින්ට මුදල් ලබා දීම සඳහා පෞද්ගලිකව මේ අරමුදලෙන් මුදල් ලබා දෙනවා කියන එකයි. සාමාන්‍යයෙන් අපි දන්නවා නීතිපතිවරයා පෙනී සිටින්නේ නැහැ. පොලිසිය මිනිස්සුන්ව පැහැරගෙන ගිහිල්ලා ඒ වගේම පොලිස් අත්අඩංගුවේ ඉන්න මිනිස්සුන්ට ගහලා වදහිංසන දීලා මරලා දානකොට කවදාවත් නීතිපතිවරයා එවැනි වැරදි සම්බන්ධයෙන් නීතියට ඔහු සහාය ලබා දෙන්නේ නැහැ. එතකොට මේ අරමුදලෙන් කරන්නේ මේ ආකාරයෙන් නීතියෙන් පිට අනීතික විදියට මිනිස්සුන්ට පහර දීලා දඬුවම් දීලා මරනකොට ඒ මිනී මරුවන් බේරගන්න එකද කියන එකයි අපිට ප්‍රශ්නේ. ඒ ප්‍රශ්නේ නෙමෙයි, ඒක තමයි ඇත්ත. ඒ සඳහා තමයි මේ සහාය ලබා දෙන්නේ. සාමාන්‍යයෙන් සැකකරුවෙක් විදියට පොලිස් අත්අඩංගුවට පත් වුණාම ඔහුට අපි දන්නවා බොහෝ අවස්ථාවන් වලදී විවිධ වදහිංසන වලට අද ලක් වෙන්න වෙනවා පොලිසිය. අපි සාමාන්‍ය දන්නවා අපි පොලිසියකට ගියාම අපිට ඇහෙනවා ඒ අඳෝනාව අපිට ඇහෙනවා පහර දෙන ආකාරය. එතකොට ඒ අවස්ථාවකදී යම් විදියකින් ඔහු මිය යදුනා නැත්නම් ඒ සැකකරුවගේ ඥාතීන් පොලිස් නිලධාරීන්ට විරුද්ධව යම් නීතිමය ක්‍රියාමාර්ගයක් ගත්තම ඒ නීතිමය ක්‍රියාමාර්ගය වෙනුවෙන් අපි දන්න තරමින් පොලිසිය වෙනුවෙන් නීතිපති පෙනී සිටින්නේ ඒ වෙනුවෙන් තමන් විසින් පෞද්ගලිකව නීතිඥවරුන් ලබාගත යුතුයි ඒ සඳහා. නමුත් දැන් මේ අරමුදල ඒකට සහාය දෙනවා. එතකොට අපි දන්නවා පෞගිය කාලයේ මේ වත්මන් පොලිස්පති දේශබන්දු වදහිංසන දුන්න මිනිස්සෙක්ද. ශ්‍රේෂ්ඨ අධිකරණයෙන් ඔහු වැරදිකාරයෙක් වුණා. ඔහුට යම් වන්දි මුදලුත් ගෙවන්න වෙලා තියෙනවා. එතකොට මේ අරමුදල ඒ වෙනුවෙන් පාවිච්චි කරන්නද මේ දේශබන්දු හදන්නේ කියලත් අපිට ප්‍රශ්නයක් තියෙනවා. මොකද වදකෙක්ට ඒ වදකයා බේරගන්න අරමුදලක් හදනවා නම් ඒක මාර ප්‍රශ්නයක්. ඇත්තටම මේ ආකාරයේ මේ විදිය යෝජනා ක්‍රම අපි හිතන්නේ මේ රටට ගැළපෙනවා කියලා. මිනිස්සුන්ට වද දෙන්න පොලිසිය සූදානම් වෙලා වද දෙනකොට මේ වගේ යෝජනා ක්‍රම ගෙනල්ලා ඒ පොලිසිය ආරක්ෂා කරනවා නම් පොලිස් අපරාධකරුවන් පොලිස් මිනීමරුවන් මේ විදියට ආරක්ෂා කරන්න මේව දේවල් මේව ගේනවා නම් අද මහ ජනතාවට මොකද්ද වෙන්නේ? පොලිසියට හිතෙන විදියට අද මිනිසුන් අරන් ගිහලා මරලා දාන්න පුළුවන්. මොකද පොලිසිය බේරගන්න නැති ඉන්නවා. මේ යෝජනා ක්‍රමයක් තියෙනවා. පොලිසියට සහාය දක්වන්න ඉන්නවා. එතකොට මේ පොලිසියට මිනී මරන්න මේ ලයිසන් දීමත්ද මේ කරන්නේ? අපි අහන්නේ ඒක. අනික මේක හොඳට මතක තියාගන්න ඕනේ මේ මහ භාණ්ඩාගාරයේ මුදල් කියන්නේ මේ වටේට අනුමැතිය ලබා දෙන
මේ ඇමති අමාත්‍ය මණ්ඩලයේ පෞද්ගලික දේපර නෙමේ මේ මහජන මුදල්. එතකොට මේවා මේ ගොල්ලොන්ට ඕන ඕන විදිහට මහජනතාවට අපහසුතාවයටපත් කරන මහජනතාව මරලා දාන්න හදන මහජනතාව වදහිං දෙන්නටපත් කරන මේ වගේ යෝජනා ක්‍රම වලට මුදල් දෙන්න නෙමේ මහ භාණ්ඩාගාරය තියෙන්නේ. මේ මිනිස්සු අද කන්න නැතුව ඉන්නවා. මිනිස්සු කන්න නැතුව දුක් විඳිනවා. අන්න ඒ මිනිස්සුන්ට සහාය දෙන්න. මේවා තියෙන මේ මිනිස්සුන්ට සහන ලබා දෙන්න මේ මේ මහ භාණ්ඩාගාර මුදල් තියෙන්නේ. මේ රට සංවර්ධනය කරන්න. අපරාධකාරයෝම ආරක්ෂා කරන්න නෙමේ. අද මේ කරන්නේ අපරාධකාරෝ ආරක්ෂා කරන්න තමයි අද මේව පුහිටන්නේ. ඒ වගේම අනිත් පැත්තට අපි දැක්කා පෞගිය කාලේ මේ පොලිසිය බාර ඇමති ටිලාන් නලස්ගේ ප්‍රකාශ අපි දැක්කා. පොලිසියට කියන දේවල් අපි දැක්කා. ඈ? ඔහු දඬුවම් කරනවා කිව්වා. පොලිසිය ළමල. ඔහු කවුද දඬුවම් කරන්න? දඬුවම් කිරීමේ අයිතිය තියෙන්නේ අධිකරණයට විතරයි. පොලිසියට මිනිසුන්ව දඬුවම් කරන්න බෑ. පොලිසියට තියෙන විමර්ශන කරන්න. ඒ විමර්ශන කරනවා කියලා මිනිසුන් වදහිංසනයටපත් කරන්නවත් පහර දෙන්නවත් මරලා දාන්නවත් නෙමෙයි. අපි දැක්ක පහුගිය කාලේ මේ ආයුධ පෙන්වන්න කියලා අරන් ගිහිල්ලා මිනිසුන්ව මරලා දාපු හැටි මේ රටේ තරුණයෝ මරලා දාපු හැටි අපි දැක්කා. ආ දැන් නැවතත් ඒක ආරම්භ වෙලා කියලාත් අපි දන්නවා. මේ පහුගිය කාලෙම කීප දෙනෙක්ව මේ ආකාරයට මේ පොලිසිය විසින් ඝාතනය කරා. ආ දැන් ඒකට සහය ඒ ඝාතන වලට සහය දක්වන්න මෙන්න හදනව අරමුදල්. මේක තමයි ඇත්ත. නමුත් මේවා අපි දන්නා මේ රටකට මෙවැනි ඝාතන සිද්ධ කරන පොලිස් නිලධාරීන්ට සහාය දැක්වීමේ වැරදි කරන පොලිස් නිලධාරීන්ට සහාය දැක්වීමේ අරමුදල් සහාය දැක්වීමේ යෝජනා ක්‍රම මේ රටට අවශ්‍ය දේවල් නෙමෙයි. දැන් පොලිස් නිලධාරීන් අපි දන්නා පහුගිය දවස්වල දූෂණ කරනවා, ස්ත්‍රී දූෂණ කරලා තියෙනවා. එතකොට ඒවටත් සහාය දක්වනවද මේ අරමුදල? මේ මේවයිල මොංගල්. මේ රටට මේ මොංගල් මිනිස්සු මේ රටට මේ මොලේ විකෘති වෙච්ච මිනිස්සු මේ රටේ මුල් පුටු වලට ගියාම ආයතන වල මුල් පුටු වලට ගියාම උන් කෙලින පිස්සු මේ රටේ අනාගතේ මේ තරුණීන්ට අර අනාගත પરම්පරාවට තමයි මේව පළ දෙන්නේ. මේ પરම්පරාව තමයි මේවට වන්දි ගෙවන්න ඕනේ. ඒක නිසා මේ මහලු පිස්සු ටික අද මේ රට පාලනය කරන්න අදක් තියෙනවා. මුන් යන තැන පිස්සු ගෙලිනු. ඒවත් එක්ක තමයි මේව වෙන්නේ. අපි දන්නවා හොඳටම මේ දේශබන්දු තෙන්නකෝන් වදකෙක් වෙලා ඉන්නේ. ශ්‍රේෂ්ඨ අධිකරණයොත් ඔහු වදකෙක් කියලා ඔප්පු වුණා. එතකොට මේ වදකයවත් වන්දි ගෙවන්න වෙච්ච වදකයාගේ වන්දි මුදල් මේකෙන්ද ගෙවන්නේ? අපි අහන්නේ ඒක. දැන් ටිරාන් නලස් කෙලින්ම පොලිසියට දඬුවම් කරන්න යා නියෝග දෙන. එයාට පුළුවන් දඬුවම් කරන්න? පොලිසියට පුළුවන් දඬුවම් කරන්න? දඬුවම් කරන්න පුළුවන් අධිකරණයට මුන් මේගොල්ලන්ට පුළුවන් විමර්ශන කරන්න. නමුත් අද මේ රටේ මේ ආකාරයට ගියොත් අපි දන්නවා මහ ජනතාවට සිද්ධ වෙන්නේ මේ පොලිසියෙන් හැමදාම වදහිංසන විඳින්න විතරයි. මෙවැනි අරමුදල් එකතු කරොත් අනිත් එක තමයි තව දෙයක්. අද මේ වෙනකොට කොන්ත්‍රාත් සිස්ටම් තියෙනවා මේ රටේ. ඈ එතකොට යම් කෙනෙක් තවත් කෙනෙක්ව ඝාතනය කරන්න යම් පිරිසකට යම් කණ්ඩායමකට තවත් කෙනෙක් ඝාතනය කරන්න ඕන නම් මෙන්න මේ අරමුදලට මුදල් දාන්න පුළුවන්ද? අපි අහන්නේ ඒක. අත යටින් ඕවා තමයි වෙන්නේ. ඈ ලස්සනට මේ අරමුදලට මුදල් දෙවමු කරගෙන කියයි මේ මේ අරමුදලට පරිත්‍යාග කරා කියලා ඒව තමයි වන්දිද? එතකොට ඒවද ගෙවන වන්දි? ඒකද ක්‍රමේ? ඉදිරියේදී එන්නේ වැනි ක්‍රමත් වෙන්න පුළුවන් මේ අරමුදලෙ. තමන්ට ඕන කෙනෙක් මරන්න කොන්ත්‍රාත් දෙන්න පුළුවන් මේ අරමුදලට. එතකොට මොකද අපි දන්නවනේ පොලිසිය අද වැරදිකාරෝ වෙලා ඉන්නවා මේ වැනි දේවල් සිද්ධ කරලා. අපි දන්නවා මේ වෙනකොට අත්අඩංගුවේ ඉන්නවා. මේ වෙනකොට ඔවුන්ට විරුද්ධව චෝදනා ගොනු වෙලා තියෙනවා ඝාතන සම්බන්ධයෙන්. එතකොට මේ ඝාතනකින් සියලු දෙනා මේකෙන් ආරක්ෂා වෙනවා. ඒ නිසා අපි කියන්නේ මෙවැනි දේවල් කරලා මේ රටේ මේ පාලකයෝ තමන්ගේ බලය රැකගන්න මේ වගේ දේවල් කරන්න සිද්ධ වෙන්නේ මේ රටේ මිනිසුන්ගේ මූලික අයිතිවාසිකම් කඩවෙන එක. මේ මිනිසුන්ගේ මානව හිමිකම් කඩවෙන එක. ඒ නිසා අපි නැවත නැවතත් අපි මහ ජනතාවට කියන්නේ මේවා සම්බන්ධව අවදියෙන් ඉන්න. අද මේ චක්‍ර පොලිස්කිපතිගේ මේ චක්‍ර ලේඛනය ගැන මම හිතන්නේ මේ වෙනකොට දැනුවත් වීම අඩුයි මහ ජනතාව. ඒ නිසා තමයි අද අපි මේ මාධ්‍ය සාකච්ඡාවක් තියලා මහ ජනතාව දැනුවත් කරන්නේ මෙන්න මෙවැනි චක්‍ර ලේඛනත් මේ පොලිසිය විසින් සිද්ධ කරනවා. ගහන මේවැනි චක්‍ර ලේඛන ගහලත් අද මහ ජනතාව මර්ධනය කරන්න වැඩපිළිවෙළ හදනවා. ඒ නිසා තව දුරටත් අපි කියන්නේ මිනිස්සු අවදි වෙන්න. දැන් කාලේ හරි තව කාලයක් ගියෝතින් මේ රටේ මේ පාලකයෝ නටන පිස්සු නිසා
මේ රටේ අනාගත පරපුරට වන්දි ගෙවන්න වෙනවා අනාගත පරපුරට බිලි වෙන්න වෙනවා මේ පොලිස් පාතාලයට ඒ නිසා මේ පොලිස් පාතාලයට සහය දක්වන මේ වදක අපි දකින්නේ මේවා වදක සහන යෝජනා ක්‍රම මෙවැනි වදක සහන යෝජනා ක්‍රම මේ රටට අවශ්‍ය නැහැ කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ News reporter Varanen Tora Apakshapati Vartakaranaya.